හායි යාලුවනේ කොහොමද ඔයාලට ඔන්න අදම මරං ආවා ප්‍රිය එක ඉන්න වෙලාවට ට්‍රයි කරන්න පුළුවන් ක්‍රිස්පි කෑම එන යන්ත මාත්‍ය එක හදන්න මුලින්ම මාව සබස්ක්‍රයිබ් කරල නැතිනම් මාව සබස්ක්‍රයිබ් කරලා බෙල්ලයිකන්න එකත් ඔල්දාගෙනම තියාගන්න මුලින්ම භාජනයක් අරගෙන වතුර ටිකක් දාලා ඒක හොඳට රත් කරගන්න ඊට පස්සේ අලග්‍රෑම් 250 කරගෙන ඒක හොඳට සුද්ධ කරලා පිරිසිදු කරගන්න ඊට පස්සේ බෝල්ල එකක් අරගෙන ඒකට කරවිංච ග්‍රෑම් 3ක් බීලුණු ග්‍රෑම් 10ක් සුදුරුණු ග්‍රෑම් 5ක් දාගෙන ඒකට ඔයිල් මිල්ලීට 10ක් දාගෙන හොඳට බ්ලෙන්ඩ් කරගන්න කලින් සුද්ධ කරගත්ත අල ටික අරගෙන මෙන්න මේ විදිහට පොඩි කෑලිවලට කපාගෙන අර කලින් රත්වෙන්න තියපු වතුර එකට දාලා හොඳට අපි තම්බග අලටික හොඳට තැම්බුනාම වතුරෙන් අයින් කරගෙන හොඳට පොඩි කරගන්න හොඳට පොඩි කරගත් අලටිකට කලින් බ්ලෙන්ඩ් කරගත්ත කරපුංච සුදුලුණු බීදුණු දාපු පේස්ට් එකෙන් තේ හැඳි 3ක් ගම්බිරිස් කුඩු තේ හැඳි භාගයක් ලුණු කුඩු තේ හැන්දක් මිරිස් කුඩු තේ හැන්දක් දාගෙන මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්න ඊට පස්සේ මේකට කෝන්ෆ්ලවර් ග්‍රෑම් 10ක් දාලා ඒකත් හොඳට කලවම් කරගන්න මේ විදියට හොඳට කලවම් කරගත්තට පස්සේ ඉටිකොල කෑල්ලක් උඩට කෝන්ෆ්ලවර් ටිකක් දාගෙන මෙන්න මේ විදියට තුනී කරගන්න
ඊට පස්සේ ඔයාලා කැමති විදිහකට මේ කෑලි කපාගන බදගන්න. ඔයාලා හොඳට මතක තියාගන්න තෙල්ලෙක් ගොඩක් රත් කර ගන්න එපා. ලෝ හීට් එකේ තියාගෙන බැදගන්න. දැන් ඔයාලා බැදගත්ත අපේ ක්‍රිස්පි කැකස් ටික කාලා රසයිද කියලා මටත් කියන්න. මතක ඇතුව මාව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් කරගෙනම යන්න. බයි.